හරි. ඉතින් මේක graphic designing bootcamp එකක්. ඒ කියන්නේ ඕගොල්ලන්ට අපි කියලා දෙන්නේ graphic designing. ඕගොල්ලෝ දකින්න ඇති අපේ post එකේ තියෙනවා graphic designing කියලා තිබුණේ Canva කියන tool එක. Canva කියන tool එකෙන් තමයි අපේ graphic designing වලට ඕගොල්ලන්ට අරගෙන එන්නේ. ඕගොල්ලන්ට දැන් ප්‍රශ්නයක් එන්න පුළුවන් ඇයි Photoshop වගේ ලොකු tool තියෙනකොට Canva වගේ පොඩි tool එකකින් පටන් ගන්න නැහැ කියලා. ඉතින් ඇත්තටම මේක ඇවිල්ලා basic graphic designing course එකක්. මේක professional මට්ටමේ කට්ටියට අවශ්‍ය නැහැ. basic කට්ටියට මේක ගොඩක් හොඳ course එකක් වෙයි. මොකද මේකින් ඔයගොල්ලන්ට basic concept එක කොහොමද graphic එකක් එන්න ඕනේ, කොහොමද අපි post එකක් design කරගන්නේ කියන key points ටික අපි ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඉතින් මේකෙදි අපි කියලා දෙන විතර නෙමෙයි අපි කරලත් පෙන්නනවා එක එක දේවල් practically කරනවා. ඔය කට්ටියට අපිත් එක්ක කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේනව නේද ස්ක්‍රීන් එකේදී Canva කියන tool එක තමයි මේ තියෙන්නේ. ඔය කට්ටියට මේක ෆෝන් එකකිනුත් කරන්න පුළුවන්. Canva web එකට ඇවිල්ලා කරගන්නත් පුළුවන්. මෙන්න මේක තමයි අපි ඔයගොල්ලන්ට කියලා දෙන tool එක. මේක ගොඩක් දේවල් වලට use කරන්න පුළුවන් tool එකක්. ඉතින් මම පුංචි introduction එකක් කරගෙන යන්න මම කලින් කරපු session එකක් තියෙන. ඒ session එකේ දැන් මේ power cut අනම්මනම් එක්ක ටිකක් අමාරු වුණා presentation එක create කරගන්න. අද ඔයගොල්ලන්ට teach කරන නෙමෙයි අද කරන වැඩේ ගැන introduction එකක් දෙන්නේ. ඉතින් graphic designing වලදී අපි graphic designing කියලා ගොඩක් දේවල් ඉගෙන ගන්නවා. graphic designing වලදී අපි ඉගෙන ගන්න දේවල් ගොඩක් තියෙනවා. එක poster designing this meeting එක end වෙනවා කියලා තියෙනවා. විනාඩි 10කින් මේක කට්ටිය ඇවිල්ලා තියෙනවා. මට first disable කරන්න බැරි වුණා. කට්ටිය මම ආයි link එකක් දානවා group එකට. ඒ link එකෙන් එන්න මේක end වුණාම. ඉතින් අපිට logo designing කියලා තියෙනවා. logo designing, poster designing, flyer designing මේ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඒ එක දේවල් වලට අපිට එක tools පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. දැන් ඕගොල්ලන්ට මේ වගේ තියෙනවා මේ තියෙන Illustrator, Photoshop මේ වගේ මේ InDesigning කියන එකනොත් අපිට graphic හා සම්බන්ධ වැඩ කරන්න පුළුවන්. ඒ වගේ tools තියෙනවා. එතකොට ඕගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා තවත් ඒ වගේ graphic tool එකක interface එකක්. ඕගොල්ලන්ට දැන් මේ තියෙන්නේ අපි මෙතන කතා කරන්නේ නැහැ. නමුත් ඕගොල්ලන්ට පොඩ්ඩක් මේකේ අවසානයේදී introduction එකක් දෙනවා Photoshop වලට. මේ තියෙන Photoshop කියන tool එකේ interface එක. ඉතින් graphic designing වල එක types තියෙනවා කියලා මම දැන් කියවනේ. graphic designing වල අපිට types තියෙනවා photo edit කරන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන photo editing ගැන ඊට පස්සේ අපිට මේ තියෙන sample එකක් flyer designing. මේ වගේ flyer එකක් design කරගන්න ලේසියෙන්ම කරගන්න පුළුවන් tool එකක් තමයි Canva කියන එක. හැබැයි අපිට photo editing වලට Canva කියන එක use කරන්න බෑ. ඒ වගේ අපිට එක කාරණා වලට එක දේවල් අපිට එක tools use කරන්න සිද්ධ වෙනවා. දැන් ඕගොල්ලෝ මේක දැකලා ඇති අපේ phones ඒ වගේ website වල design අපි හදනවා. ඒ design හදද්දී ඒ app එක හදන්න කලින් programming වලින් අපි ඒක ඇඳලා බලනවා. කියන්නේ graphic එකක් වගේ අපි හදලා බලනවා. අපි ඒකට කියනවා UI design කියලා. ඉතින් මේ UI design කියන එකත් graphic වල ගන්න පුළුවන් එක්තරා part එකක්. නමුත් graphic මේක ලොකු කතාවක්. හැබැයි graphic designing බැරි කෙනෙකුට UI designing කියන දේ ගොඩක් අමාරු දෙයක්. මොකද අපි අපේ ඇහැ හදා ගන්න ඕනේ ලස්සනට graphic එකක් හදන විදිහට. ඕගලන්ට මම මේ වීඩියෝ එකේ link එකක් දෙන්නම්. කට්ටියට මේකේ ගොඩක් දේවල් introduction ඕගලන්ට කියලා දීලා තියෙනවා. කෙලින්ම දැන් Canva කියන tool එකට එන්නම්. Canva කියන tool එකේ තමයි දැන් මේ ඇවිල්ලා තියෙන්නේ. මේකෙදි ඕගොල්ලන්ට හදන්න පුළුවන් ගොඩාක් දේවල් තියෙනවා. ඒ කියන්නේ අපිට templates මේ tool එකේ use කරන්න පුළුවන්. කලින් හදපු ඒවා අරගෙන අපිට ඕනේ විදිහට වෙනස් කරගන්න පුළුවන් tool එකක්. ඉතින් මේක තමයි ප්‍රධානම හේතුවක් මම Photoshop වලට යන්නේ නැතුව basic ඉගෙන ගන්න අයට ඉගෙන ගන්න Canva කියන එක අරගෙන එන්නේ. අනිත් එක තමයි Canva එකේදී අපිට පුළුවන් දැන් ඕගොල්ලෝ Photoshop එකෙන් මොකක් හරි වැඩක් කරනකොට අනිවාර්යයෙන්ම කම්පියුටර් එකක් තියෙන්න ඕනේ. හැබැයි Canva එකේ අපිට අනිවාර්යයෙන්ම කම්පියුටර් එකක් තියෙන්න ඕනේ නැහැ. ඔයාලා කලින්
කම්පියුටර් එකෙන් හදපු ඩිසයින් එකක් මොකක් හරි එකක් හේතුවක් නිසා එඩිට් කරගන්න ඕනේ වෙනවා. ඔයා කොයි හරි යන්නේන ගමන් එඩිට් කරගන්න ඕනේ වුණොත් ඔයාට මේක හදලා තියෙන Canva එකෙන් නම් ඔයාලට පුළුවන් ටක් ගාලා ෆෝන් එක අරගෙන Canva app එකට ගිහිල්ලා ඔයාලා කලින් හදපු ඩිසයින් එක අහපව් වෙනස් කරන වැඩේ කරගන්න පුළුවන් Canva එකෙන් යූස් කරනවා. ඉතින් මේ වගේ ගොඩක් වාසි තියෙනවා. ඕගලන්ට මම පෙන්නන්නම් Canva එකේ තියෙන ටෙම්ප්ලේට්ස් ටිකක්. ඉතින් මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට Canva එකේ බලා ගන්න පුළුවන් logo templates. logo නම් මේ Canva එකෙන් create කරන්න බෑ. professional logo එකක් create කරනවා කියද්දි අපි logo එකේ තියෙන අකුර වල උස පවා නිගමනය කරන්න ඕනේ. ඒ කියන්නේ මේ කෝණයක් තියෙනවා නම් ඒ කෝණේ අංශක කීයද කියලා පවා නිගමනය සටහන් කරන්න ඕනේ. professional logo එකක් ඔයගොල්ලෝ create කරනවා නම් මේ තියෙන example poster design, flyer designing, අපිට web banner designing කියලා තියෙනවා. අපි social media වලට යමු. social media post ඔයගොල්ලෝ create කරනවා සාමාන්‍යයෙන් දැක්කලා ඇති. ඔයගොල්ලෝ create කරන්නේ නැතුව ඇති. නමුත් එක එක companies වලින් ලස්සන post හදනවා. ඉතින් ඒ වගේ post හදන්න ඔයගොල්ලන්ට මේ තියෙන මේ template එකක් අරගත්තා. මේක click කළා. customize this template කියලා තියෙනවා. මෙතන මේ customize කියන එකට ගිහිල්ලා අපිට ඕන විදිහට මේක edit කරගන්න පුළුවන්. දැන් ඉතින් ඕගොල්ලෝ හිතනවා ඇති මේ වගේ boot camp එකකට workshop එකකට එන්න ඕනද මොකද්ද මේ ෆොටෝ එකක් edit කරගන්න හැටි දැනගන්න කියලා. ඔව්. මේකම නෙමෙයි ඕගොල්ලන්ට කියලා දෙන්නේ මේ ෆොටෝ බේසික් නේ අපි කියලා දෙන්නේ. graphic designing basic කියලා දෙන්නේ. ඒ කියන්නේ ඕගොල්ලන්ට අපි Canva කියලා දෙන්නේ Canva use කරන්න කියලා නෙමෙයි. ඕගොල්ලෝ Photoshop Illustrator වගේ එකකට යන්න කලින් ඕගොල්ලන්ගේ මූලික අඩි දාලම හදාගන්න. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ ඇහැ හුරු කරගන්න. දැන් බේසික් කරන කෙනාට කවදාවත් හිතෙන්නේ නැහැ මෙන්න මේ විදිහට දාන්න ඕන කියලා. මෙතනින් මේ images ඇයි මේ විදිහට දාන්නේ කියලා. මේ background එක සම්පූර්ණයෙන්ම මේක දාන්න නැතුව ඇයි මේ විදිහට දාලා තියෙන්නේ මෙතනින් ත්‍රිකෝණය. මේ තැඹිලි පාට එකක් දාලා තියෙන්නේ ඇයි? ඊට පස්සේ ඇයි මෙතනිනුත් තැඹිලි පාට තව මෙහෙම දාලා තියෙන්නේ. මේක සම්පූර්ණයෙන් මෙහෙම නිකම්ම එන්නේ නැතුව මේ උඩට ත්‍රිකෝණ කැලලකුත් දාලා තියෙන්නේ ඇයි? අන්න ඒ වගේ දේවල්, ඒ වගේ පුංචි දේවල් අපේ graphic එකක quality එකට බලපානවා. ඒ වගේ දේවල් අපි ඉගෙන ගන්න ඕනේ. ඉතින් මේ දේවල් කතා කරනවා අපේ bootcamp එකේදී. ඊට පස්සේ අපි ප්‍රධාන වශයෙන් එක්කෙනෙක් මගෙන් අහලා තිබුණා YouTube thumbnails හදන හැටි කියලා දෙනවද කියලා. YouTube thumbnail හදන හැටි කියලා දෙනවා. YouTube thumbnail එකක් හදනකොට ඔයගොල්ලෝ ඒකේ clickbait thumbnail කියලා අහලා ඇති. ඒ කියන්නේ අපි දැක්ක ගමන් click කරන්න හිතන thumbnail එකක් හදන්න ඕනේ. ඒ වගේ YouTube thumbnail එක create කරන හැටි කරනවා. flyer එකක් අපි හදනවා. මේ වගේ social media poster එකක් අපි හදනවා. අපි template එකක් edit කරනවා වගේම අපිට පුළුවන් Canva එකේ empty project එකක් අරගෙන අපිට හදාගෙන යන්න. මෙතනින් තියෙනවා මේ create design කියලා තියෙනවා. create design කියන එකෙන් අපිට හදාගෙන යන්න පුළුවන් post එකක්. ඉතින් මේ විදිහට ඕගලන්ට මුලින් ඉඳලා අරගෙන එනවා. ඉතින් ඕ කට්ටිය මේකෙදි අහලා තිබුණා මේක කොහොමද කරන්න කියලා. ඉතින් ගොඩක් කට්ටියක් මේක දාලා තියෙනවා zoom එකෙන් කරන්න කියලා දාලා තියෙනවා 35ක්. ඊටු කට්ටිය 17ක් YouTube එකෙන් කරන්න කියලා දාලා තියෙනවා. 47ක් දාලා තියෙනවා zoom එකයි YouTube එක දෙකෙම ප්‍රශ්නයක් නැහැ කියලා. ඉතින් ඒකින්ද මම zoom එකයි YouTube එක දෙකම මාරුවට හරි YouTube එකකින් විතරක් හරි කරගෙන යනවා. ගොඩක් කට්ටියට power cut ප්‍රශ්න තියෙනවා නම් මනම් තියෙනවා කියලා. ඉතින් ඔය කට්ටියට සිද්ධ වෙනවා මම ටක් ගාලා මේක ඉවර කරන්නම් මේ ඉවර වෙන ටයිම් එකේදී. කට්ටිය මෙන්න මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න මේ ෆෝම් එකේ. මේ ෆෝම් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්නවා කට්ටිය. ඕගොල්ලෝ මේක මේ link එකට ගිහිල්ලා මේ link එක මේ විදිහටම type කරන්න. මේක capital simple හරියට type කරන්න. type මම ඔයගොල්ලන්ට chat එකට දාන්නම් මේක zoom class එකේ හින්දා. අද ආපු හැමෝම මේකට attendance මේක fill කරන්න. එහෙම නැත්නම් මේක YouTube එකෙන් බලන කට්ටිය recording එක බලන කට්ටිය ඊළඟ session එකට කලින් මේ session එක බලලා මේ වගේ
අපි වීඩියෝ එක අතර මැද දානවා තැනක මේ වගේ ලින්ක් එකක් ඒ ලින්ක් එකට ගිහලා attendance fill කරන්න එක දිගට දවස් දෙකක් ආවේ නැති වුණොත් ඕගොල්ලන්ට තුන්වෙනි සෙෂන් එකට එන්න වෙන්නේ නැහැ. ඒ කියන්නේ group දවස් දෙකක් ඇවිල්ලා නැත්තම් group එකෙන් අයින් කරලා දානවා. group එක remove කරන්න සිද්ධ වෙනවා. මොකද මේක free කරන bootcamp එකක් සාමාන්‍යයෙන් මේ වගේ එකක් රුපියල් මේ දවස්වල මිනි courses යන්නේ රුපියල් 3000 ඉඳලා තමයි මිනි courses පටන් ගන්න. ඕගොල්ලෝ දැකලා ඇති. මේකෙන් පස්සේ කට්ටියට අපි අරගෙන එනවා graphic designing එකෙන් පස්සේ web development basic web design development නෙමෙයි web designing bootcamp එකක් අරන් එනවා. මේක ඉවර කරගෙන අපි ඒක ගැන කතා කරමු. ඉතින් ඔය කට්ටියට අහන්න මොන හරි ප්‍රශ්න තියෙනවා නම් chat එකේ දාන්න පුළුවන්. ෆාස්ට් කරගෙන ආවාද? YouTube එකෙන් බලන කට්ටියට උනත් මේක live එකක් විදිහට තමයි යන්නේ. ඒ කියන්නේ ඔය කට්ටියට කලින් දැනුම් දීමක් සිද්ධ කරනවා කීයටද යන්නේ කියන එක සෙනසුරාදා හවස 7ට තමයි දාන්නේ. 7ට live එක යනවා YouTube එකේ. ඔය කට්ටියට පුළුවන් YouTube එකට ඇවිල්ලා ඒක බලලා ඒක ප්‍රශ්න තියෙනවා නම් YouTube එකේ අහන්න අවශ්‍ය නැහැ. YouTube එකේ කමෙන්ට් කරන්න අවශ්‍ය නැහැ. ඕගලන්ට ලේසි විදිහක් ඕගලන්ට පුළුවන් අදාළ වීඩියෝ එකේ ප්‍රශ්න තියෙන එක WhatsApp group එකේ නොතේරුණු තැන අහන්න මෙන්ෂන් කරලා අහන්න පුළුවන්. ස්ක්‍රීන්ෂොට් එකක් කරලා දාලා මෙන්න මෙතන ඉඳලා මේ හරිය තේරුනේ නැහැ කියලා දාන්න. ඒ කට්ටියට වෙනම එක්ස්ප්ලේනේෂන් එකක් අරගෙන එනවා.